සම්බුදු සත්නයි සදෙහිදී සුපින්වත්ව සෑම සියලු දෙනාටම සුපින්වතුනි පන්සිල් සුරකින දැහැමි සමාජයක් ලොවට දායාද කිරීමට මඟ කියා දෙන ටීවී දිදුල බෞද්ධ රූපවාහිනී නාලිකාව මගින් ඔබ වෙත sannivedanaya කරන මේ පැයට නියමිත උතුම් සජීවී සත්‍ය දේශනාව මෙලෙසින් ශ්‍රවණය කරන්නටයි සදෙහිදී අප කවුරුත් මේ බලාපොරොත්තු වන්නේ. ඔබ අප කෙරෙහි මෙත් සිත් පෙරදරි කරගනිමින් මේ උතුම් සදහම් දේශනාව මෙහෙයවීම උදෙසා අප සිදු කළා වූ පාදාභිවන්දන නමස්කාර පූරක ආරාධනාව පිළිගෙන ටීවී දිදුල බෞද්ධ රූපවාහිනී නාලිකාවේ කොළඹ හෝ කන්දර ප්‍රධාන මෙදිරි සංකීර්ණයේ පිහිටි මේ පුණ්‍යවන්ත වූ සදහම් මණ්ඩපයේ වෙත වැඩම කොට වදාළ පින්වත් දේශකයන්න් වහන්සේ රත්මලාන පුරාණ විහාරය හා බුත්තල හත්පෝරුව විහාරය යන විහාරයන්හි උභය විහාරාධිකාරී මහරගම ජාතික අධ්‍යාපන ආයතනයේ සහකාර අධ්‍යාපන අධ්‍යක්ෂක ශාස්ත්‍රපති රාජකීය පඬිත විචිත්‍ර ධර්මකතික අවසරයි නම් කියන්නට පූජනීය කොටනෙළුවේ පුඤ්ඤානන්ද පින්වත් ස්වාමින් වහන්සේ සුපින්වත් ස්වාමින් වහන්සේ අප්‍රථම කොට සාදු නාදනක්වා පිළිගෙන සිටිමු. සාදු සාදු සාදු. ඒ වගේමයි මේ උතුම් සජීවී සද්ධර්ම දේශනාව සඳහා පින්බර දායකත්වයෙන් කටයුතු කරනු ලබනවා විශ්‍රාමලත් පාඨශාලාචාර්යිනී ගුණවති කුරුවිට ආරච්චි මහත්මිය ඇතුළු පවුලේ ඒ පින්වත් දූදරු මුණුබුරු මිනිපිරියන් විසින් පින්වතුන් අද දවසේදී අරමුණු වශයෙන් සඳහන් කරගෙන තිබෙනවා මීට තෙවසකර පමණ පෙර නැසී කිය WM ඇඩ්මන් සිල්වා පියාණන්ට පුඤ්ඤානුමෝදනාවන් එක් කිරීමටත් එවැගේම මිය පරලොව ගිය සියලුම ඥාති හිත මිත්‍රාදීන්ට පුඤ්ඤානුමෝදනාවන් සිදු කිරීමටත් සුජීවත්ව සිටින පවුලේ සියලුම දෙනාට නිදුක් නිරෝගී දීර්ඝායුෂ ප්‍රාර්ථනාවන් එක් කිරීමටත් කොවිඩ් වසංගත තත්වයෙන් පීඩා විඳින ලක්වාසී ලෝකවාසී සියලුම දෙනා සුවපත් වේවා සියලු ලෝකවාසීන් උදුරිපත් වලින් ආරක්ෂා වේවායි ප්‍රාර්ථනාවන් එක් කිරීමටත් රෝගීන් වෙනුවෙන් දිවි පරතුවට තබා දිවාරය වෙහෙසෙන සෞඛ්‍ය කාර්ය මණ්ඩලවල සුවවිරු සියලුම දෙනාට ආශිර්වාද ප්‍රාර්ථනාවන් එක් කිරීමටත් එවැගේම කොරෝනා රෝගී මී ගිය ලංකාවාසී ලෝකවාසී සියලුම දෙනාට සහ රටදෑ වෙනුවෙන් දීපිදු සියලුම ත්‍රිවිධ හමුදාවේ රණවිරුවන්ට පුඤ්ඤානුමෝදනාවන් එක් කිරීමටත් දිදුල මාධ්‍යාලයේ ගරු සභාපති ස්වාමීන් වහන්සේ වන අවසරයි අතිපූජනීය මාලිකාවිල අසජී පින්වත් නායක ස්වාමීන් වහන්සේටත් ගෞරවනීය දේශකයන්න් වහන්සේටත් දිදුල සමස්ත කාර්ය මණ්ඩලයටත් නෑද හිතමිතුරන් ඇතුළු ලක්වාසී ලෝවාසී සැමටත් ධර්මදේශනාවට සවන් දුන් පින්නතුන් සැමටත් නිදුක් නිරෝගී සුව ලැබී සුවදායක ප්‍රතිපදාවකින් ඉක්මන් භවයකදීම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වී අමා මහ නිවනින් සැනසෙත්වායි ප්‍රාර්ථනාවන් එක් කිරීමත් මේ උතුම් සජීවී සද්ධර්ම දේශනාවේ ප්‍රධාන ආරමුණු වශයෙන් සදහැවතුන් අද දවසේදී සඳහන් කරගෙන තිබෙනවා. එසේනම් සුපින්වතුනි මෙතෙන් සිට මේ උතුම් සද්ධර්ම දේශනාව මෙහෙවන හැටියට පින්වත් දේශකයන්න් වහන්සේට පාද නමස්කාර පූරකව ආරාධනා කර සිටනවා. අවසරයි ස්වාමින් වහන්සේ. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නසෝ සබ්බේසු ඨානේසු පුරිසෝ හෝති පණ්ඩිතෝ ඉත්තේපි පණ්ඩිතා හෝති තත්ත තත්ත විචක්ඛනාති සදහම් අසුණු කැමැති කාරුණික වාසනාවන්ත පින්වත්නි, මේ පින්වත් පිරිස අදත් සුපුරුදු පරිදි
වටිනා දහම් බිඳක් ශ්‍රවණය කරන වෙලාව. ඉතින් අද දවසේදී මා මේ සඳහන් කරපු ගාථාව අපේ බණ පොතේ සඳහන් වෙන ගාථාවක්. මේ ගාථාව ගැන කියනකොට සඳහන් වෙන්නේ මේක දෙවියෙක් කියපු ගාථාවක් හැටියට. මේ කාන්තාව ගැන දෙවියෙක් කියපු ගාථාවක් හැටියට තමයි සඳහන් වෙන්නේ. මොකද බොහෝ තැන්වල පිරිමි ගැන කතා කරනකොට දැන් එදා කාලේ විශේෂයෙන් බුදුරජාණන් වහන්සේගේ කාලේ මතයක් තිබුණ ගෑනු අය කියන්නේ කාන්තාවෝ කියන්නේ හරි මෝඩ જાතියක්. ඒ ඇත්තන්ට මොලේ නෑ. පිරිමි තමයි හොඳටම මොලේ තියෙන ඇත්ත කියලා එහෙම මතයක් ඉස්සර තිබුණා. ඒක දැන් බොරු විශ්වාසයක්නේ. දැන් අද ගත්තොත් එහෙම අද ඔය පාසල්වල අධ්‍යාපනය ලැබෙනකොට ගොඩක් කාන්තා සහ පිරිමි සමානව වාගේ ඉගෙන ගන්නවා. ඊට පස්සේ උසස් පෙළ වාගේ පන්ති වලට යනකොට ඕකෙන් වැඩි හරියක් ගෑනු ළමයි වෙන පිරිමි ළමයි ගොඩක් හරිය හැලෙනවා. අවසානයේ විශ්වවිද්‍යාල වලට යනකොට ගොඩාක් හරිය කාන්තාවෝ දූවරු පුතාලා බොහොම ටික දෙනයි. එතකොට දැන් අද ගත්තත් ඔය පාසල් වල ගුරුවරු හැටියට දැන් රජයේ සේවිකාවන් ගත්තම දැන් කාන්තාව වැඩි වෙලා තියෙනවා. එතකොට පිරිමි ඉගෙන ගන්න බැරුව ගිහිල්ලා තියෙනවා. දැන් අර කතන්දරේ බොරු වෙලා තියෙනවා. පිරිමින්ට මොලේ තියෙනවා කිව්වනේ. දැන් එතකොට දැන් මේ මතේ දැන් ඒ කාලේ ඉතින් කාන්තාවන්ට ඉගෙන ගන්න දුන්නේ නෑනේ. ඒ බමුණෝ එහෙම කාන්තාවන්ට දුන්නේ නෑ. හැබැයි ඉතින් මෙතන කියන්නේ නසෝ සබ්බේසු ඨානේසු හැම තැනකම එතකොට පුරිසෝ හෝති පණ්ඩිතා න එතකොට හැම තැනකම හැම ස්ථානයකම පුරුෂයා පණ්ඩිතයෙක් දක්ෂයෙක් වෙන්නේ නැහැ. ඉත්තීපි පණ්ඩිතෝ හෝති කාන්තාවත් පණ්ඩිතයෙක් වෙනවා දක්ෂයෙක් වෙනවා කොයි වගේ වෙලාවට තත්ත විචක්කනා ඒ තැන්වලදී. මොකද දෙවියෝ මේ ගාථාවක් කිව්වේ කුණ්ඩල කේසී කියන දියණිය පදනම් කරගෙන දියණිය මුල් කරගෙන. ඔබ අහලා ඇති සමහර වෙලාවට මේ කතාව අපේ ධම්මපදයේ පොතේ සඳහන් වෙන කතාවක්. ඒ කියන්නේ තමන්ට විචක්ෂණශීලීව කටයුතු කිරීම. ස්ථානෝචිත ප්‍රඥාව පිළිබඳව සඳහන් වෙන කතා පුවතක්. ඒ කාලේ ඔය රජගහ නුවර එක් සිටු පවුලක් තිබුණා. මේ සිටු පවුලේ අවුරුදු 16 අපි කියන්නේ 12 හැවිරිදි. වියේ පසු වුණ තරුණ දුවක් හිටියා. ඒ කාලේ ඔය අවුරුදු 16 දී තමයි විවාහ කරලා දෙන්නේ. ඉතින් මේ කාලේ ඔය ඒ සිටු පවුලක් කියන්නේ හොඳට සල්ලි වාගේ තියෙන ඇත්තනේ. ඒ සල්ලි වාගේ මිල මුදා තියෙන හින්දා මේ ඇත්තෝ කල්පනා කරා දුව හොඳ තැනකට විවාහ කරලා දෙන්න ඕනේ. ඒ හින්දා දුව තරුණ වයසටපත් වුණාට පස්සේ වැඩි පිරිමි පේන්න නැති වෙන්න ඇය සත්මහල් ප්‍රාසාදයක් තිබුණා. තට්ටු 7 ගෙයක් අපේ භාෂාවෙන් කියනවා නම්. මේ සත්මහල් ප්‍රාසාදේ උඩම තට්ටුවේ තමයි ඇය නතර කරලා තිබුණේ. ඇය නතර කරලා සේවිකාවකුත් කන්න බොන්න උදව් කරන්න තියලා මේ අම්මයි තාත්තයි හරි ආදරෙන් දුව රැක බලා ගන්නවා. ඉතින් එනවනම් තට්ටු 7 බැහැගෙන පල්ලෙහාට ඇවිල්ලා එන්න ඕනි. ලෙහෙසි නෑ ඉතින්. තට්ටු 7 බහින එක නෙමෙයි අමාරු වැඩේ. එහෙම එළියට එන්න දෙන්නේ නෑ අම්මා තාත්තා සේවක සේවිකාවෝ දාලා රැකවල් දාලා. ඉතින් එහෙම තමයි ඇයට සතුටින් ඉන්න සියලුම පහසුකම් ලබා දීලා තිබුණා. ඔහම ඉන්න අතරේ එක දවසක් එක හොරෙක් හොරු ඉන්නවනේ එක එක හොරකම් කරන හොරු ඉන්නවා. මේ හොරෙක් අල්ලලා ඒ රජතුමා මොකද කරේ හොරාව මරන්න නියම කළා. ඒ කාලේ හොරා මරනකොට නිකම්ම මරන්නේ නැහැ. අනිත් ඇත්තන්ටත් පාඩමක් වෙන්න තමයි මරන්නේ.
අද නම් සමහරකට දඬුවම් කරනකොට බරපතල වැඩ ඇතුව සිර දඬුවම් කිව්වට මොනා කරනවද කියලා කට්ටිය දන්නෙත් නෑ බරපතල කියන්නේ නේ. දැක්කනම් ටිකක් බය හිතෙනවා හරිනේ. එතකොට ඉස්සර නම් කව පොල්ලෙලිත ඇලුවා ගල් කැඩුවා. දැන් ඉතින් මොනා කරනවද දන්නෙත් නෑ ඉතින් නේද? යන්නේ නෑනේ කවුරුත් බලන්න දන්නෙත් නෑ. එතකොට ළමයෙකුට උනත් බයක් හිතෙන්නේ නෑ. ඉස්සර කරන්නේ ඒ වාගේ වැරදිකාරයෙක් හම්බ වුණාම දැන් මේ සොර නායකයෙක් නැත්නම් මේ සොරා මරන්න ගිනියනවා. මරන්න ගිනියනකොට අපි කියන්නේ වදක බෙරේ ගහගෙන කියන්නේ වද බෙරේ කියන්නේ ඉතින් බෙරයක් ගහගෙන ඊට පස්සේ අර හොරාගේ කරට දානවා මල් මාලාවක්. මල් මාලාවක් දාලා අපි කියන්නේ ඒකට වද මල් මාලාවක් කියලා. මල් මාලාවක් දාලා අත් දෙක පිටිපස්සට ගැට ගහලා ඊට පස්සේ බෙරේ ගසමින් පාරක් ගානි යනවා. ඒ බෙර ගසමින් යන්නේ මොකද මෙන්න මේ තැනැත්තා මෙන්න මේ හොරකම කරපු නිසා ඔහු අද අහවල් තැනදී මෙහෙම මරණයට පත් කරනවා කියලා රජතුමාගේ දඬුවම පරිදි කියනවා. ඒ වගේම ආයෙත් කවුරු හරි මේ රටේ හොරකම් කරලා වුණොත් ඒ හොරාටත් කරන්නේ මේ ටිකමයි කියන එකත් කියාගෙනම යනවා. එතකොට මේක හරි හොඳ දෙයක් නේද? හොඳයි කියන්නේ මරණ එක නම් හොඳ නෑ. ඉතින් මිනිස්සෙක් මරණ එක නමුත් දඬුවම් කරනකොට මිනිස්සු බයට දඬුවම් කරන අඩු වෙනවා. අද වුණත් ඉතින් ඔය හැමතැනම ඉතින් හොරකම් කළා කිව්වට හොරු අල්ලන්නේ නැහැ කියනවා නේද? ඒක නීතිය හරියට නැති වුණා මිනිස්සු හොරකම් කරන්න පුරුදු වෙනවා. හොරකම විතරක් නෙමෙයි ඕනම වැරද්දකට බය නැති වෙනවා. මේ මිනිස්සු මෙල්ල කරන්න පුළුවන් ක්‍රම කීපයක් තියෙනවා. සමහර අය ඔය දඬුවමට බයයි. දඬුවමට බයයි සමහරු ඒ වැරදි වැඩ කරන්නේ නැතුව ඉන්නවා. සමහරු පව් වලට බයයි. දැන් එහෙමත් තියෙනවානේ පව් වලට බයයි සමහරු වැරදි නොකර ඉන්නවා. දැන් සමහරු අනේ ඔය පව් වැඩ කරන්න හොඳ නැහැ. එහෙම වැලකෙන ඇත්තොත් ඉන්නවා. ඉතින් සමහර ඇත්තෝ දඬුවමට බයයි, රජතුමාට බයයි, රෝය රාජ්‍ය බය, දණ්ඩ බය, දුක්ගති බය කියලා ওই විදිහට විස්තර කරනවා. එතකොට දැන් සමහරු ඉතින් ඔය අපවාද වලට සමාජයෙන් අවනම් විදින අපේ තත්ත්වයට හොඳ නැහැ කියලා එහෙම වැළකෙන අවස්ථාවක් තියෙනවා. සමහරුන්ට නම් අපාය ගානකුත් නැහැ. මරණවා කිව්වත් කරන මිනිස්සුත් ඉන්නවා කිසිම ගානක් නැතුව. ඉතින් දැන් මෙතන මේ සොරාගේ තත්ත්වයක් ඒ වගේ. දැන් සොරා මරන්න අවසානයේ අරයි යනකොට අර බෙර ගහගෙන අරයි යනකොට අර තරුණ දුව අවුරුදු අර 16 16 සැවරේදී තරුණ දුවනේ ඇය ඔළුව දාලා බැලුවා යට. උඩ තට්ටුවේ ඉඳලා අර සත්වෙනි මහල් ඉඳලා පාර බලනකොට හොඳ ඇඟපත හැදුණු හොඳ හැඩි දැඩි ඉලන්දාරියෙක් මරන්න ඇරයි යනවා. අර ඉලන්දාරියාව දැක්කම ඇයට හරි ආදරයක් ඇති වුණා. බලන්නකෝ ආදරය කියන්නේ මහ පුදුම එකක් නේ. මරන්න ගිනියන හොරා ගැන සෙනෙහසක් ඇති වුණා. අනේ හොරාව කසාද බඳින්න පුළුවන් නම් හොරෙක් කසාද බඳින්න බලන්නකෝ. සමහර සිතුවිලි හරි පුදුමයි. අදත් ඒ වගේ සමහරලාට හොඳට ඉගෙන ගත්ත තරුණ දූවරු මේ රස්තියාදුකාර කොල්ලන්ට කැමති වෙනවා. සමහරලාට එක් ගීලා කණ්ඩ දෙන්න විදියකුත් නැහැ. දන්නවා ගීලා දුක් විඳින්න වෙනවයි කියලා. දැනම සමහර වැදගත් පවුල් වල ඔය සමහර අපි ඔය අහලා තියෙන සමහර සීටු පවුලක සීටු දියණිය අර ගෙදර සේවකයාත් එක්ක ආදර සම්බන්ධතා ඇති කරගන්නවා. ඉතින් එහෙම අවස්ථා තියෙනවා. එතකොට අනිත් පැත්තත් එනවා. සමහරකට හොඳට සල්ලි භාගෙ තියෙන ඒ තරුණයෝ දුප්පත් අහිංසක දූවරු සමග විවාහ වෙනවා. ඒක කමක් නැහැ කීමුකෝ. ඒක අනිත් පැත්තට ගියාම හරි ගැටලුවක් වෙනවා. මොකද පුරුෂයානේ කන්න බොණ්ඩ දීලා බලාගන්නේ. ඉතින් දැන් මෙතනදී කොහොම හරි මේ දුව අර ඉලන්දාරියා ඕනි කියලා මට ඔහු සමග විවාහ වෙන්න ඕනි කියලා සේවිකාවට කියනවා. සේවිකාවට කිව්වම සේවිකාව කියනවා නෝනා ඔහොම කරන්න එපා. ඉතින් එහෙම පුළුවන් ඒ මරන්න ගිනින හොරෙක්. ඒව හරියන්නේ මං කන්නේත් නැහැ බොන්නේත් නැහැ අම්මට කියන්න තාත්තට කියන්න මට එයා ඕනි කියලා. අම්මා තාත්තා අර සිටුතුමයි සිටු දේවියයි ඇවිල්ලා ඒක මොකද දුවේ නෑ මට අරයා ඕනිමයි. නැත්තම් මං නොකා නොබී මැරෙනවා. ඔන්න බලන්නකෝ සමහර දරුවෝ ඉන්නවා අදත් හරි මුරණ්ඩුයි. අම්මා තාත්තා ආදරෙන් හදලා
ඒ ආදරේ වැඩිකමට දරුවට පාරක් ගහන්නේ වචනයක් කියන්නේ හිත රිද්දන්නේ සමහරවිට හරි මුරණ්ඩුයි. ඒ කියන දේම කරන්න ඕනේ. සමහර අම්මලා හරි අසරණ වෙනවා සමහර අවස්ථාවලදී. මේ අම්මා තාත්තත් හරි අසරණ වුණා දුවට ආදරෙන් හැදුවා. දැන් දුව කියනවා අර ඉලන්දාරියා ඕනමයි. නැත්තම් මං නොකානවි මැරෙනවා. දුවගේ හැටිත් දන්න අම්මයි තාත්තයි බැලුවා අනේ කෙක විදිහට කිව්වා නෑ මට යාම ඕනි වෙන කවුරුත් එපා. දැන් මොකද කරන්නේ? ඊට පස්සේ ඉතින් අනේ දුවගේ සතුටේ නොකානොබී මැරෙනවට වඩා හොරෙක් එක්කවත් කමන්නේ ඔය අපිට ඉතින් දීපල නැති කමක් ඇව තියෙන එකක් කාලා බීලා ඉන්න නැතයි කියලා. ඊට පස්සේ මොකද කළේ? රහසිගතව අර වදකයෝ ළඟට යවලා අර වදකයාව බණපතේ තියෙනවා අල්ලස් දීලා හොරාව බේරගත්තයි කියලා. බලන්නකෝ. ඒ කාලෙත් හරි වැඩ කරලා තියෙනනේ. අදත් ඔය සමහරලාට නීතිය නවනවා කියනවා. එක එක වචන කියනවා. ඒ කියන්නේ සමහරලාට අර මරන්න ගිය මිනිස්සයා වෙනුවට වෙන මිනිහෙක් මරලා අර මිනිස්සයා බේරගත්තයි කියනවනේ. බලන්නකෝ ඒ කාලෙත් කැත වැඩ තිබිලා තියෙනවා. දැන් කාලෙත් ඔය වගේ කැත වැඩ කරනවනේ කොච්චරන්නේ. සමහරලාට වැරදිකාරයා නිකන් ඉන්නවා නිකන් අහිංසක මිනිස්සු හිරේ යනවා. ඒ වගේ දේවල් අදත් වෙනවා ලෝකේ. එතකොට එදත් මොකද වුනේ? අනේ අර මිනිස්යාව බේරගත්ත අල්ලසක් දීලා. අල්ලසක් දීලා බේරගෙන ඇයට විවාහ කරලා දුන්නා. විවාහ කරලා දුන්නම දැන් මේ දෙන්න ඉන්නවා. දැන් ආදරෙන් ඉන්නවා. ආදරෙන් ඉන්න අතර දැන් හොරාගේ හොරකම කියන එක පින්වත්නි රජකම ලැබුණත් ඇරෙන්නේ නැහැ කියලා කතාවක් කියනවනේ. සමහරුන්ගේ හොරහිත් හරිම පුදුමයි. මේ හොරාට දැන් හොරකම් කර කර හිටපු හොරාට දැන් සම්පත් ලැබිලා. දැන් ඉන්නේ කණ්ඩාඩුවකුත් නෑ අඳින්න අඩුවකුත් නෑ හැමදේමත් තියෙනවා නෝනත් ඉන්නවා සියල්ල තියෙද්දි ඒත් අරක හොරකම් කරන්න හිතෙනවා. නෝනගේ රත්තරන් බඩු ටිකට හිතෙනවා මේ ටික හොරකම් කාලා පැන්න නම් හොඳයි කියලා. බලන්නකො හරි පුදුමයි. භුක්ති විඳින්න සැප සම්පත් තියෙද්දි තවත් ඒ තියෙන එකත් හොරකම් කරන්න හදනවා. අවසානයේ මේ හොර මිනිස්සයා කියනවා අර කුණ්ඩල කේසියට කියනවා දෙලාවක ඉතින් සුහදව කතා කර කර ඉන්නකොට එදා මං මෙතනින් අරගෙන යන වෙලාවේ ඒ කිට්ටුව තිබුණ චෝර පබ්බත කියලා ලොකු පර්වතයක්. මේ චෝර පබ්බත කියලා කියන්නේ ඒ ලොකු පර්වතයක් තිබුණ ලොකු කන්දක් තිබුණ මේ කන්ද උඩට හොරු අරගෙන යනවා. හොරු අරගෙන ගිහිල්ලා මරන්න ඉන්න හොරු අර පර්වතයෙන් පල්ලෙහාට තල්ලු කරනවා. තල්ලු කරාම අර ප්‍රපාතයට වැටිලා හොරු මිය යනවා. ඒ හින්දා හොරු ප්‍රපාතයට හෙලන නිසා ඒකට කියනවා චෝර පබ්බත කියලා. එතකොට දැන් මොකද කරන්නේ? දැන් මේ කියනවා හොරා කියනවා නෝනත් එක්ක කියන මේ දැන් අර සිටු කුමරියනේ ඈත් එක්ක කියනවා එදා මම මරන්න ගිනින වෙලාවේ මම රැගෙන යන වෙලාවේ ඒ ගිනිනකොට මම දෙවියන්ට චෝර පබ්බතේ ඉන්න දෙවියන්ට බාරයක් වුණා. මොකද්ද වුණ බාරේ? මාගේ ජීවිතය බේරලා දුන්නොත් මම කන්ද උඩට ඇවිල්ලා ඔබට මල් පහන් ආදිය පූජා කරලා බාරේ නිදහස් කරනවයි කියලා. මට ඒ බාරේ නිදහස් කරන්න ඕනි. ඊට පස්සේ කියනවා යමු. අම්මා හැමත් එක්කගෙන යමු කන්දේ අපි ඔක්කොම. නෑ. ඒගොල්ලෝ බෑ අපි දෙන්න විතරයි යන්නේ. එතකොට හෙට උදේම අපි යමු. හැබැයි යනකොට නිකන් යන්න බෑ. යනකොට හොඳට සැරසිලා යන්න ඕනේ. හොඳට ඔය මාල වලලු ආදී හොඳට පැලඳගෙන තියෙන ආභරණ හොඳට පැලඳගෙන ලැහැත් වෙන්නයි කිව්වා. මේ මෝඩ කෙල්ලත් හිතන්නකො කැලේ යනකොට මොකටද මාල වලලු මුදු කරාපු නේද? කැලේ යනකොට ඕනියේ සමහරු තේරුම් ගන්න. ඒකනේ වෙලා තියෙන සමහරු තමන් යන ගමන මොකද්ද කියලා තේරුම් ගන්න. සමහරු පන්සලට යනකොට සමහරු මේකප් එක දාලා ලුකුවට සැරසිලා එනවා. සමහරු ළඟ කඩේට සමහර කඩේකට එහෙම යනකොටත් ඔය රත්තරන් බඩු එහෙම දාගෙන ගිහලා දැන් හොරු සමහරට පැහැරගෙන යන්නේ. දැන් අද කාලේ අපිත් තේරුම් ගන්න ඕනේ මේ දුවල පුතාලා විශේෂයෙන් අද සමහරලාට හොරු ඉන්නවනම් දැන් මේවා පැලඳගෙන අවේලාවේ තැන් තැන් වල හැම යන්නේක හරි අවදානම්.
අපි ඉතින් ඒක විශේෂ අවස්ථාවක දැම්මට කමක් නෑ. ඉතින් මේ අර කැලේ යනකොටත් අර ඔක්කොම ඉතින් මහත්යත් යනවනේ නේද? බය නෑ කියලා හිතෙන්න ඇති. අර කුණ්ඩලකේශිය මොකද කරේ? තිබිච්චි ආභරණ එහෙම හොඳට ඇඳගෙන පැළඳගෙන පුළුවන් තරම් ලස්සනට සැරසිලා කැවිලි පෙවිලි හදාගෙන මල් අරගෙන තෙල් අරගෙන දැන් බාරේ ඔප්පු කරන්නේනේ. ඊට පස්සේ දෙන්නත් එක්ක යනවා කන්දේ උඩට නගින්න. ඔහොම ගිහිල්ලා කන්ද මුදුනට ගිහිල්ලා අර හොරා කියනවා ඔය ඔක්කොම ආභරණ ටික ගලවන්න ඕනේ. ඒ මොකටද? මං කියන එක අහලා ගලවන්න. බලනවා මේ නෝන බලන මේ මොකද මේක පාරම. මට ඔය නිදහස් කරන්න බාරයක් නැහැ මම බොරුවක් වේ මට ඔය බඩු ටික ඕනි මට ඔය රත්තරන් බඩු ටික ඕනි හින්දා මං එක්කන් ආවේ. ඒ වෙලාවේ කියන ඉතින් අනේ මහත්තයෝ මේ ඔක්කොම ඔයාගේනේ. ඉතින් ඔයා මගේ මහත්තයානේ. දැන් මෙහෙම කිව්වට දැන් හොරාට හිතෙන අර ටික අරන් පනින්නම තමයි හිතෙන්නේ. බලන්නකො ඇත්තම කතාවත් ඒකනේ. නමුත් දැන් ආයි නෑ මං කියලා මොනා කියන්නේ නෑ මට ඒ ටික ඕනි. මට ඔයා ඕන්නේ. ඔන්න සමහර මිනිස්සු ඉන්නවා කොච්චර සැප තිබුණා සැප විඳින්න පින නෑ. අර මිනිස්සයාට හොඳට කාලා ඇඳලා සතුටින් ඉන්න තිබිච්ච එක ඉන්නේ නැතුව අර ටික හොරකම් කරගෙන ගිහිල්ලා අර හොරකම් කරලා දුක් විඳින ඒ ගතියටම තමයි කැමති. ඊට පස්සේ අර ඔක්කොම ටික ගලවන්න කිව්වා. දැන් නෝන බැලුවා තින් බේරුමක් නෑ කෑ ගැහුවට ඇහෙන්න කෙනෙක් නෑ අසරණයි. දැන් ඉතින් ඇයට දන්නවා දැන් සූදානම දැන් ඇයව මරලා දාන්න. ඇයට තේරුණා වැඩේ. ඊට පස්සේ හොරා කියනවා මං ওই ටිකත් අරගෙන උඹව මරණ්ඩයි මෙතනට එක්කන් ආවි. එහෙමද? දැන් ඇය ඒ වෙලාවේ බුද්ධිමත් වෙනවා. ඔන්න ස්ථානෝචිත ප්‍රඥාව කාන්තාවට එනවා. කතාවට කියන්නේ දෑඟුලේ නුවණේ නඟල් දෙකේ නුවණ කියලා කියන්නේ සමහරලාවට. අඟල් දෙකේ නුවණ කියන එක ඔන්න ඉක්මනට අය කල්පනා කරනවා. මහත්තයාට කියනවා අනේ මහත්තයෝ කමක් නෑ. ඔබතුමාට ඕන නම් මේ ආභරණ ටිකක් ගන්න මාව මරලා දාන්න කමන්නේ මේ පල්ලෙහාට තල්ලු කරලා. හැබැයි මට එකක් දෙන්න. මං ඔබට එදා ආදරෙන් හිටියා. ඔබ අරයි යනකොට දැකලා ආදරේ හිටියා. මට මැරෙන්න ඉස්සෙල්ලා මට ඔයාට වැඳලා සමු ගන්න අවසර දෙන්න. ඉතින් වැඳලා සමු ගන්න අවසර ඉල්ලුවාම ඉතින් වැඳගත්තුවා. මොකද වෙන්නේ නේද? ඊට පස්සේ ඇය කියනවා මට වන්දනා කරන්න අවස්ථාව දෙන්න. හොරත් ඊට පස්සේ මොකද කරේ? ඉතින් අර ගල උඩට වෙලා ඉන්නේ. ඉන්න අතරේ එහෙනම් වැඳ ගන්නකො කියලා හිටගෙන ඉන්නවා. ඔය වැඳීම් ක්‍රම අතර තියෙන එක ක්‍රම මේ පින්නතුන් දැකලා තියෙනවා. ඔයත් වැඳලත් ඇති. අපි සාමාන්‍ය මිනිස්සුයෙකුට එහෙම වඳිනවා අඩුයි. හැබැයි ඒ කාලේ වැඳලා තියෙනවා. දැන් අපි හිතන්නකෝ චෛත්‍යයකට වඳින්න ගියා. අපි හිතුවා අනුරාධපුරේ රුවන්වැලි සෑයට වඳින්න ගියා. රුවන්වැලි සෑයට වඳින්න ගියාම රුවන්වැලි සෑයේ බලන්නකෝ අපි පන්සලේ චෛත්‍ය ගත්තත් ගොඩක් චෛත්‍යවල වටේට ආසන 4ක් තියෙනවා. මල් ආසන 4ක් තියෙනවා. හතර පැත්තේ ගේට්ටුත් ගොඩක් කලකට 4ක් තියෙනවා. ඒතකොට ඇයි මේ 4ක් තියෙන්නේ? ඒතකොට චෛත්‍යයකට යනකොට අපි ඒ සිව් පැත්තේ ඉඳලාම වදිනවා. අපි කියමු ප්‍රධාන ගේට්ටුව නම් ඉස්සරහ පැත්තේ ඉඳලා වැන්දා, දකුණු පැත්තේ ඉඳලා වැන්දා, ඊළඟ වම් පැත්තේ තියෙනවා, අනිත් පැත්තේ තියෙන මේ වටේ අපි කියන්නේ ප්‍රදක්ෂිනා කරනවා කියන්නේ. වටේ කැරකෙනවා. ඒ ප්‍රදක්ෂිනා කරමින් වටේ කැරකෙමින් අපි යනවට කියන්නේ දකුණු අත ඒ චෛත්‍ය රාජයන් වහන්සේ පැත්තට හිටින විදිහට යන එකට තමයි අපි කියන්නේ ප්‍රදක්ෂිනා කරනවා. අපි බෝධීන් වහන්සේ වටේ වුණත් අපි ප්‍රදක්ෂිනා කරනවා. එතකොට මේ වටේ යන අතරේ එක තැන්වල ඉඳලා වඳිනවා. එතකොට එක පැත්තක ඉඳලා වඳිනවා, ඊට පස්සේ අනිත් පැත්තේ ඉඳලා වඳිනවා. එහෙම වටේ වඳිමින් ගමන් කරනවා. දැන් මේ කුණ්ඩල කේසියත් කියනවා මට වඳින්න ඕනි. හොරා ඉතින් වැඳගන්නයි කියලා බලාගෙන ඉන්නවා. ඉස්සරහ පැත්තට ඇවිල්ලා අනේ දන ගහලා හොඳට වැන්දා. ඊට පස්සේ අනිත් පැත්තට ගිහිල්ලා දන ගහලා හොඳට වැන්දා. වැඳලා පිටිපස්සටත් ගියා. දැන් හොරා ඉතින් ඉන්නවා. දැන් ඉතින් ඔන්න ඒ පැත්තෙනුත් වඳින්න නැත. වටේ කැරකි වඳින්නේ. ඒ පැත්තෙන් ගිහිල්ලා වඳිනවා කියලා ගිහිල්ලා හොරා ඉතින් ඉස්සරහා බලාගෙන ඉන්නවා. ඉතින් වැඳලා ඉවරිච්චාවේ අර ටික අරයි යන්නේ. අවසානට ඉතින් ආයෙ මරන්නනේ හදන්නේ. ඔහොම ඉන්න අතරේ
පිටිපස්සේ ඉඳලා තල්ලු කරා අත් දෙකට හොඳ වෙරක් ශක්තියක් අරගෙන ඉතින් ගලුඩ රොහේ ඉන්න එකනනේ හොරාව තල්ලු කරා අර කන්දෙන් පල්ලහැට. දැන් හොරා හිතා නීටියේ කාන්තාව මරන්න නෝනව මරන්න නෝන මොකද කළේ මහත්තයාව තල්ලු කළා. දැන් හොරාව කන්දෙන් පල්ලහැට වැටිලා මරණයටපත් වෙනවා. දැන් ඇය අසරණයි. දැන් ආපහු ගෙදර යන්න පුළුවන්ද? ගෙදර ගියොත් අම්මා මොකද කියන්නේ? තාත්තා මොකද කියන්නේ? මහ ලොකුවට අහක යන හොරෙක් අල්ලලා කසාද බැඳගෙන දැන් මේ මිනිස්සයත් මරලා එනවයි කියලා දැන් නිന്ദා අපහාස ඔක්කොම විඳින්න ඕනේ. දැන් ඉතින් කරන්න දෙයක්වත් නැහැ. දැන් ආයි ගෙදර යන්න හිත කියන්නේත් නැහැ. ඇය අපි අර කතාවට කියනවා ඔළුව හැරිච්ච යත යනවයි කියලා. එහෙම යන්න ඇය කල්පනා කරනවා. ඇය අර විදියට අර මහත්තයා මරනකොට අර හොරාව තල්ලු කරනකොට මේක බලා හිටපු එතන හිටපු දෙවිවරයෙක් තමයි අර මම මුලින් දේශනා කරපු ගාථාව සඳහන් කරන්නට යෙදුනේ. නසෝ සබ්බේසු ඨානේසු පුරිසෝ හෝති පණ්ඩිතා. හැම වෙලාවෙම මහත්තුරු පිරිමි විතරක් පණ්ඩිතයෝ වෙන්නේ නැහැ. ඉතිපි පණ්ඩිතෝ හෝති. ස්ත්‍රියොත් පණ්ඩිතයෝ වෙනවා තත්ත විචක්ෂණා. ඒ තැන්වල විචක්ෂණශීලීව කල්පනාශීලීව බුද්ධිමත්ව කටයුතු කිරීමෙන් එතකොට ඒ ඇත්තොත් පණ්ඩිතයෝ බවට පත් වෙනවා කියලා එතන හිටපු දෙවියෙක් මේ ගාථාව කියපු බව තමයි සඳහන් වෙන්නේ. ඉතින් කොහොම හරි මේ කුණ්ඩල කේසිය ඊට පස්සේ මොකද කරන්නේ? එතනින් යනවා. අර ඔළුව හැරිච්ච යතේ කිව්වා වගේ ඇය ඇවිදින්නට යනවා. ඒ අනාතරේ ඇයට මුණ ගැහෙනවා කැලේදී පරිබ්‍රාජික ආශ්‍රමයක්. මේ ආශ්‍රමයට ගිහිල්ලා පරිබ්‍රාජික ආශ්‍රමේ ඇය පරිබ්‍රාජිකාවක් හැටියට ඉගෙන ගන්නවා. ඇයට කියනවා අපේ ප්‍රතිපත්ති දෙකක් තියෙනවා. එකක් තමයි භාවනා කරලා ධ්‍යාන ලබා ගැනීමේ මාර්ගය. ඒ කියන්නේ අදත් තියෙන අපි කියන භාවනා කරන අපි නිවන් දකින්න වගේ ඒ ඇත්තන්ගේ මාර්ග දෙකෙන් එකක් තමයි ඒ භාවනා කරලා ඒ ධ්‍යාන ලබා ගැනීමේ පාර එකක්. අනිත් එක තර්ක ඉගෙනගෙන එතකොට අනිත් එක තර්ක කරන්න ඉගෙන ගැනීම. ඒ කල්පනා කරනවා මට එහෙනම් වාද කරන්න ඉගෙන ගන්න එක වාද ඉගෙන ගැනීම. වාද දහසක් තියෙනවා මේ වාද 1000 ඉගෙන ගන්නට ඕනේ. හිතන්නකො එකක් දෙකක් නෙමෙයි වාද 1000ක්. හරි. මම වාද 1000 ඉගෙන ගන්නවා. ඇය තෝරගන්නේ ඒක. ඊට පස්සේ ඇය හරි බුද්ධිමත් දුවක්. වැඩි කල් යන්න ඉස්සෙල්ලා අර වාද 1000ම ඉගෙන ගන්නවා. වාද 1000ම ඉගෙන ගත්ත ඇය දැන් කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ කියනවා පරිබ්‍රාජික ආශ්‍රමයේ අත උපදෙස් දෙනවා. ඔබ ඔහොම යන්න. ඔබ ගිහිල්ලා ඔබ යන අතරේ කවුරු හරි පිරිමියෙක් ඔය වාද ඔබේ අහන වාදවලට විවාද කරලා දිනුවොත් ඔබ අහන ප්‍රශ්න වලට උත්තර දුන්නොත් එයා එක්ක විවාහ වෙන්න. වැරදිලා හරි ආගමික එක්කෙනෙක් එහෙම වුණොත් ආගමික නායක වුණොත් එයාගේ ගෝලයේ බවට පත් වෙන්න. බලන්නකො මේක හරි ලස්සන කතාවක් නේ. දැන් මේක වාද ටික ඉගෙනගෙන යනවා වාද කරන්න ආගමික එක්කෙනෙක් වුණා නම් එයාට ඉතින් එයාත් එක්ක විවාහ වෙන්න බෑනේ. එහෙනම් එයාගේ ගෝලයේ බවට පත් වෙන ශ්‍රාවකයෙක් බවට පත් වෙන. මොකද මේ වාද ලෙහිසියෙන් දිනන්න පුළුවන් ඒවා නෙමෙයි. හැබැයි ගිහි කෙනෙක් නම් එයා විවාහ කරගන්න ඒ කියන්නේ ඒ තරම් බුද්ධිමත් කෙනෙක්. ඒ වගේ කෙනෙක් ඕන නිකම්ම මහත්ෙක් හොයාගන්න නෙමෙයි කිව්වේ. දැන් පාරේ යන හොරෙක්නේ තෝරගත්තේ ඉස්සල්ලා. දැන් කියන්නේ වාද වලින් දිනපු කෙනා මහත්යා කරගන්න. එයා විවාහ කරගත්තට කමක් නෑ. ඇය මෙහෙම යනවා. යනකොට දඹාත්තකුත් අරගෙන යන්නේ. දඹයත් අරගෙන ගිහිල්ලා හන්දියේ හිටවෙනවා. හිටවලා කියනවා කවුරු හරි වාද කරන්න දන්න කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න.
අඹ අත්ත ගලවන්න ඕනේ. දඹ අත්ත ගැලුවොත් ඒ ගලවපු එක්කනත් එක්ක වාද කරන්න යනවා. පින්වත්නි, අය කොච්චර දක්ෂද කියනනම් අඹ අත්ත ඒ අර දඹ අත්ත හිටෙව්වම දඹ අත්ත කිට්ටුවට කිසි කෙනෙක් එන්නේ නැහැ. ඇයි ඒ තරම් වාදයේ දක්ෂයි. ඒ හින්දා කිසි කෙනෙක් ගලවන්නේ. ඔහම ඉන්නකොට එක දවසක් සරියුත් මහරහතන් වහන්සේ පිණ්ඩපාතේ වඩිනකොට ඇය දඹ අත්ත හිටවලා ගිහිල්ලා ළමයි වාගයක් මේක වට කරගෙන බලාගෙන ඉන්නවා. ළමයිගෙන් ඇහුවා මොකද දරුවනේ? දරුවෝ කිව්වා හාමුදුරනේ මේ දඹ අත්තක් හිටවලා ගිහිල්ලා තියෙනවා අර වාද කරන කුණ්ඩලකේසි කියන තැනැත්තිය. ඕක ගලවලා දාන්නයි කිව්වා. හාමුදුරනේ ගැලුවොත් වාද කරන්න වෙනවා. කමන්නේ මමනේ කියන්නේ ගලවන්නයි කිව්වා. ළමයි ටික අර අත්ත ගැලෙව්වා. අත්ත ගලවුවා කියන්නේ වාද කරන්න කැමති කියන එකනේ සරියුත් මහරහතන් වහන්සේ. ඒ ගමන දැන් උන්වහන්සේ පිණ්ඩපාතේ වැඩියා. ඇය එනකොට ළමයි ටික දඹ අත්ත ගලව දාලා කේන්ති ගියා. කවුද මේ ළමයි ඕන්නේ නැති වැඩ කරනව? නේන අපිනේ මේ අපිට ගලවන්න කියවන්නේ සරියුත් හාමුදුරුවෝ. කවුද? සරියුත් හාමුදුරුවෝ. කවුද ඒ සරියුත් හාමුදුරුවෝ කියන්නේ? දැන් වඩිනවයි කිව්වා. ඇය බලාගෙන ඉන්නවා සරියුත් මහරහතන් වහන්සේ වඩිනකම්. සරියුත් මහරහතන් වහන්සේ වැඩියම ඊට පස්සේ උන්වහන්සේත් එක්ක වාද කරන්න සූදානම් වෙනවා. ඇයට තිබුණ ප්‍රශ්න 1000ක් සරියුත් හාමුදුරුවෝ අහන්නේ කිව්වා. ඇය අහන එකට ලස්සනට මනාව පිළිතුරු දුන්නා. දැන් ඇය අහලා දැන් ඇයට අහන්න ප්‍රශ්න 1000ම ඉවරයි. සරියුත් හාමුදුරුවෝ ඇහුවා දැන් ඉවරද? ඉවරයි හාමුදුරනේ. එහෙනම් මාත් ප්‍රශ්න ටිකක් අහන්නද? හොඳයි අහන්නයි කිව්වා. දැන් ඇය හිතුවා එහෙනම් ඉතින් ඇයටත් ඉතින් උත්තර දෙන එකනේ තියෙන්නේ. ඒක නාමකින් එක නම් කුමක්ද? දන්නේ. දේ නාමකින් දෙක කියන්නේ මොකක්ද? ඒ දන්නේ නැහැ. තීනි නාමකින් තුන කියන්නේ මොකක්ද? ඒ දන්නේ නැහැ. චත්තාරි නාමකින් පංච නාමකින් ච නාමකින් සත්ත නාමකින් අට නාමකින් නම නාමකින් දස නාමකින් එකක්වත් දන්නේ නැහැ. දැන් ඔය ඇත්තන්ගෙන් ඇහුවත් කිය ඒක නාමකින් සබ්බේ සත්තා රට්ටිතිකානේ. ඔය ඇත්තෝ දන්නෝ දැන් බණ අහලා කටපාඩන්නේ. දේ නාමකින් නාමංච රූපංච තීනි නාමකින් තිස්සෝ වේදනා. චත්තාරි නාමකින් චත්තාරි අරිය සත්‍යානි. ඔය කියන්නේ පංච නාමකින් පංච උපාදානස්කන්ධා. ඉතින් මේ විදියට ඇයට උත්තර දී ගන්න බැරි වුණාම ඇයම කියනවා අනේ හාමුදුරනේ මම දන්නේ මාව ඔබ වහන්සේ මහාන කරගන්නවද? මං කැමති ඔබ වහන්සේගේ ගෝලෙක් වෙන්න. සරියුත් හාමුදුරුවෝ ඇයව මහාන කරන්න බෑ. එහෙනම් භික්ෂුණීන් වහන්සේලාට කිව්වා ඇයව මහාන කරන්නයි කියලා. ඒ අනුව ඇයව පැවිදි වෙනවා පින්වත්නි. පැවිදි වෙලා වැඩි කල යන්න ඉස්සෙල්ලා කුණ්ඩල කේසිය රහතන් වහන්සේ නමක් බවට පත් වෙනවා. භාවනා කරලා නිකම්ම රහතන් වහන්සේ නමක් නෙමෙයි සිව් පිළිසිඹියාපත් රහතන් වහන්සේ නමක් රහත් තෙරණියක් බවට පත් වෙනවා. අර්ථ ධර්ම නිරුත්ති පටිභාන කියන සිව් පිළිසිඹියාපත් රහතන් වහන්සේ නමක් බවට පත් වෙනවා. බලන්නකො වැඩි කල් ගියේ නෑ. එතකොට භික්ෂූන් වහන්සේලා ධම්සභා මණ්ඩපේ කතා වෙනවා. කුණ්ඩල කේසියත් මහ පුදුම කාන්තාවක්. ඇය ගෙදරේදී අම්මා තාත්තට අකීකරු වෙලා කොහොම හරි වද කරලා හොරෙක් අසාද බැන්දා. අවසානයේ හොරාව මරලා දැම්මා. හොරාව මරලා ඊට පස්සේ ඇවිල්ලා මහාන වෙලා වැඩි කල් යන්නේ ඉස්සලා සිව්පිලිසිඹියාපත් රහත් තෙරණියක් බවට පත් වෙනවා.
මෙන්න මේ කාරණය නිමිති කරගෙන හාමුදුරුවෝ කතා වෙනවා පුදුමයි කියන්නේ මහ ගොඩක් බණ ඇහුවෙත් නේ. ගොඩක් ධර්මයේ හදාරනවා ධර්මයේ පිළිපදිනවා දැක්කෙත් නේ. දැන් ඒකත් හරි පුදුමයිනේ නේ. සමහරලාට ගොඩක් බණ අහනවා ධර්මයට ප්‍රගුණ කරනවා හැබැයි එහෙම මොකුත් දැකලත් නෑ. දැන් ඒ කාලෙත් ඒ ප්‍රශ්න තිබිලා තියෙනවා. දැන් මෙන්න මේ කාරණේ කතා කර කර ඉන්න වෙලාවේ බුදුරජාණන් වහන්සේ වඩිනවා ධම්සභා මණ්ඩපේට. බුදුරජාණන් වහන්සේ ධම්සභා මණ්ඩපේට වැඩම කරන වෙලාවේ හාමුදුරු නිශ්ශබ්ද වෙනවා. බුදුහාමුදුරුවෝ ඇත්ත දන්නවා සිරිත් පරිදි අහන දෙයක් තමයි මහණෙනි මම ධම්සභා මණ්ඩපේට වඩිනකොට මොනවද ඔබලා කතා කර කර හිටියේ? ඒ වෙලාවේ ස්වාමින් වහන්සේලා පිළිතුරු දෙනවා බුදුරජාණන් වහන්සේ අපි කතා කරමින් හිටියේ මේ කුණ්ඩලකේසිය ගැන. ඊට පස්සේ බුදුහාමුදුරුවෝ ඒ නිමිති කරගෙන ගාථා දෙකක් දේශනා කළා පින්වත්නි. යෝචේ ගාථා සතම් වාසේ අනත්ත පද සංහිතා ඒකං ධම්ම පදං සෙය්‍යෝ යන් සුත්වා උපසම්මති. එතකොට බුදුහාමුදුරුවෝ පෙන්නනවා යෝචේ ගාථා සතං භාසේ යන් පුජ්‍යලේක් අනත්ත පද සංහිතා වැඩකට නැති නිෂ්ප්‍රයෝජන නිකම්ම නිකං ගාථා 100ක් කියනවට වඩා 100 ගණනක් කියනවට වඩා සමහර ඒවා කොච්චර වැඩක් නැති ගාථා 100ක් කියනවට වඩා ඒකං ධම්ම පදං සෙය්‍යෝ එකම බණ පදයක් අනර්ගයි උදාරයි වටිනවා ශ්‍රේෂ්ඨයි. එතකොට ගාථා 100ක් නිකන් කියනවට වඩා එකම එක බණ පදයක් ඒකන් ධම්ම පදං ඒකම ධම්ම පදයක් වටිනවා යන් සුත්වා උපසම්මති. මොකද්ද කියන්නේ? උපසම්මති. එහෙනම් අපේ හිත නිවන හිත සංසිඳීමට පත්වෙන කෙලෙස් සංසිඳු වෙන එක බණපදේ හරි වටිනවයි කියලා. මේක අදත් අපිට එහෙමමයි පින්වත්නි. අපි සමහර වෙලාවට සමහර දේවල් ගොඩාක් පැය ගාණක් කතා කරලා පැය ගාණක් එකක් දිහා බලාගෙන ඉඳලා අහගෙන ඉඳලා හිත ගිනි ගන්නවට වඩා සමහර වෙලාවට එක බණපදයක් අහලා හිත නිවෙනවා නම් ඒ සිත නිවීම හරි ශ්‍රේෂ්ඨයි ඒක හරි උදාරයි කියලා බුදුහාමුදුරු දේශනා කළා. අදත් ඒ වගේ සමහර වෙලාවට රූපවාහිනිය වෙන්න පුළුවන්, ගුවන් විදුලිය වෙන්න පුළුවන්, පුවත්පත් වෙන්න පුළුවන්. අද ගත්තොත් තවත් සෝෂල් මීඩියා කියලා කියන්නේ සමාජ මාධ්‍ය වෙන්න පුළුවන්. බොහෝ දේවල් කරන්නේ අපේ හිත ගිනි තියන එක. අපේ කෙලෙස් වඩවන එක. අපේ හිත නොසන්සුන් කරන එක. මේ දවස්වල නම් හොඳටම වැඩි නේද? මේවා බලලා සමහරලාට අහලා නිකාං අහක යන ඒවා හිතේ දාගෙන හිත පුච්ච ගන්නවා. අපි කියන්නේ ලේ පුච්ච ගන්නවා. කේන්ති ගන්නවා. ද්වේෂයක් ඇති කර ගන්නවා. තරහක් ඇති කර ගන්නවා. අර ගොඩාක් සමහරට අනත්ත පද සංහිතා අනර්ථ වැඩකට නැති දේවල් ගොඩාක් පුරව ගන්නවට වඩා ඒකං ධම්ම පදං සෙය්‍යෝ එකම ධම්මපදය ධම්මපදේ කියන පොත කියන එක නෙමෙයි මේ ලෝතුරා බුදුරජාණන් වහන්සේගේ සිත නිවන ඒ කෙලස් මතු නොකරන වටිනා දහම් බිදක් ශ්‍රවණය කරන්නට පුළුවන් නම් ඒක ශ්‍රේෂ්ඨයි ඒක උතුම් කියලා බුදුහාමුදුරු දේශනා කරා. මොකද කුණ්ඩලකේසිය අර හිත ගිනි අරන් තිබුණ ඇගේ ගින්න නිවලා එය පොඩි බණ ටිකක් අහලා ඒ බණ තුලින් ඇයට රහත් වෙන්න පුළුවන්කම තිබුණා. ඒ වගේම තවත් ගාථාවක් බුදුහාමුදුරු දේශනා කළා ඒ සමගින්ම යෝ සහස්සං සහස්සේන සංගාමේ මානුසේ ජිනේ ඒකංච ජෙය්‍යෝ අත්තානං සවේ සංගාම යුත්තමෝ. මේ ලෝකෙ මිනිස්සු යුද කරනවා, සටන් කරනවා.
ඒ සටන් කරන්නේ මොකටද? යුද්ධ කරන්නේ මොකද? යෝ යමෙක් සංග්‍රාමයේ සංග්‍රාමයේ කිව්ව සංග්‍රාම භූමියේ යුද බිමේ මානුසේ මිනිසුන් සහස්සං සහස්සේන දහසින් දහසක් ඒ කියන්නේ දස ලක්ෂයක් දිනනවට වඩා මිනිස්සු දස ලක්ෂයක් පරාජය කරලා කෙනෙකුට දිනන්න පුළුවන්. ඒ දිනන දිනීම නෙමෙයි ශ්‍රේෂ්ඨ කියලා බුදුහාමුදුරු සඳහන් කරනවා. මොකද්ද ශ්‍රේෂ්ඨ? ඒකංච ජෙය්‍යෝ අත්තානං සවේ සංගාම යුත්තම. ලොකුම ජයග්‍රහණ වෙන්නේ තමන් දිනන එක. මොකද තමන් දිනනවා කියන්නේ? මේ තමන්ගේ හිත දිනන එක. දැන් සමහර වෙලාවට අපි කොච්චර දිනුව කිව්වත් යුද කරලා ඔය ඇත්තෝ අහලා තියෙනනේ ධර්මාශෝක රජතුමා. ධර්මාශෝක රජතුමා දික්විජය ආරම්භ කරලා මිනිස්සු ලක්ෂ ගාණක් මරලා මිනිස්සුන්ගේ ලක්ෂ ගාණක් අතපය කපලා කොහොම හරි රටවල් පරාජය කළ එතුමා දිනනවා. දිනලා අවසානයේ සතුට නෑ. එතුමා කල්පනා කරනවා ශෝකයෙන් පසු වෙනවා. ඇයි හිතට සැහැල්ලුවක් නෑ. හිත දිනන එක තරම් සැහැල්ලුවක් නෑ මොකක්වත්. අපි ওই දිනුවයි කිව්වට දිනුවත් ආයි බයයි කවුරු හරි ඇවිල්ලා මරයිද දන්නේ. හිතේ සැනසෙල්ල නෑ. ඒකයි බුදුහාමුදුරු දේශනා කළේ කුණ්ඩල කේසිය මහත්තයා පරාජය කළා. මහත්තයාගෙන් දිනුවා. හැබැයි ඒ දිනීම නියම දිනීමක් නෙමෙයි. එහෙනම් ඇය අවසානයේ සසර දිනුවා. කෙලස් නැති කරලා ඇය සිව්පිලිසිඹියාපත් රහතන් වහන්සේ නමක් නැත්නම් රහත් තෙරණියක් බවට පත් වුණා. ඒ දිනීම තමයි නියම දිනීම. අපිත් මේ තේරුම් ගන්න ඕන එකක් තියෙනවා. පින්වත්නි මේ සසර මිනිස්සු හැටියට ඉපදිලා අපිත් එක එක ජයග්‍රහණ පතා එක එක දේවල් කරනවා. මොන දේවල් දිනුවත් අපි අවසානයේ පරාදයි. අපි මොනා දිනුවත් තමන්ගේ හිත දිනලා නැහැ. එහෙනම් අපේ හිතේ ඇතිවෙන ලෝභ, දේශ, මෝහ මේ සිතුවිලි පරාජය කරලා අලෝභ, අදෝස, අමෝහ කියන කුසල් සිත් වර්ධනය කරලා ඊර්ෂ්‍යා, ක්‍රෝධ, වෛර, තරහ, මද, මාන, මක්ක, පලාස මේ වාගේ නරක චෛතසික ධර්මයන් ප්‍රහීන කරලා අපි හැම කෙනෙක්ගේම බලාපොරොත්තුව වෙන්න ඕනන්නේ. අපි හැම කෙනෙක්ගේම අදිෂ්ඨානය වෙන්න ඕනේ මොකක්ද? මේ හිත දිනන එක. හිත දිනනවයි කියන්නේ බුදුහාමුදුරුව අපට කියලා දුන්නා මේ අපි හැම කෙනෙක්ගේම ප්‍රාර්ථනාවේ හිත දිනන එක. එහෙනම් මේ සසර කතරින් එතරව නිවනින් සැනසෙන්නට උත්සාහ කරන එක. එසේනම් ඒ යන ගමනට මේ ධර්ම දේශනාවත් උපකාරයක් වේවා කියන උතුම් පරමාර්ථය ඇති කර ගනිමු. ඉතින් අද දවසේදී මේ වටිනා ධර්ම දේශනාව සිදු කරමින් ලෝකයාට මෙම වටිනා දහම් දේශනාව ශ්‍රවණය කරන්නට, අසන්නට, දැක ගන්නට මේ මහඟු අවස්ථාව උදා කරලා දෙමින් දායකත්වයේ බාරගෙන ක්‍රියා කරන පින්වත් පිරිසක් ඉන්නවා. විශ්‍රාමලත් පාඨශාලාචාර්යනී ගුණවතී කුරුවිට ආරච්චි මහත්මිය ඇතුළු පවුලේ දූදරු මුණුබුරු මිනිබිරියන් ඇතුළු පින්වත් පිරිස මීට තෙවසරකට පමණ පෙර නැසී ගිය WM එඩ්මන් සිල්වා පියාණන්ට පුණ්‍යානුමෝදනා කිරීමටත් මිය පරලොව ගියා වූ සියලුම ඥාති මිත්‍රාදීන්ට පුණ්‍යානුමෝදනා කිරීම සුජීවත්ව සිටින පවුලේ සියලු දෙනාට නිදුක් නිරෝගී දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීම කොවිඩ් වසංගත තත්වයෙන් පීඩා විඳින ලංකා වාසී ලෝක වාසී සියලු දෙනා සුවපත් වේවා. සියලු දෙනා ඒ උවදුරින් මිදේවා. ඒ සඳහා අප කැප වී කටයුතු කරන ආරක්ෂක අංශවල, සෞඛ්‍ය අංශවල, රණවිරුවන්, සුවිරුවන් ආදී හැම දිනාටම තුනුරුවන්ගේ ආශිර්වාදය ලැබේවා කියන උතුම් පරමාර්ථය. ඒ වගේම කොරෝනා රෝගය නිසා මිය පරලෝ ගියා වූ ලංකා වාසී ලෝක වාසී හැම දිනාටත් රට වැදැයි වෙනුවෙන් දිවිපිදු රණවිරුවන් ආදී හැම දිනාටත් ත්‍රිවිධ හමුදාවේ ආරක්ෂක අංශවල හැම දිනාට පුණ්‍යානුමෝදනා කිරීමත් දිදුල මාධ්‍ය ජාලයේ සභාපති ස්වාමින් වහන්සේ වෙන පූජ්‍යපාද මාලිගාවේ ලස්සජී නායක හාමුදුරන් වහන්සේටත් දේශකයාණන් වහන්සේටත් දිදුල කාර්ය මණ්ඩලයේ පින්වත් හැම දිනාටත්
නෑදෑ හිතවත් ලංකාවාසී ලෝකවාසී මේ ධර්ම දේශනාව නිවෙස්වල සිට ශ්‍රවණය කළා වූ ඔබ හැම දෙනාටත් ඉක්මන් භවයකදී මේ චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගැනීමට මේ පින හේතු ආසනාව වේවා කියන උතුම් පරමාර්ථයෙන් යුක්තව සජීවී ලෙසින් ඔබට මේ දහම් දේශනාව අසන්නට දැක ගන්නට අවස්ථාව උදා කරලා දෙමින් ධර්ම දානය පින්කම සිදු කළා. ඉතින් මේ පින්කම සිදු කළා රැස් කරගත්තා වූ පින් අපි දෙවියන්ට අනුමෝදන් කරමු. මේ පින් අනුමෝදන් වූ දෙවියෝ අපිව ආරක්ෂා කරත්වා දෙවියන්ගේ දේවල්ම වලම රැකවරණ ආරක්ෂාව අප වෙත ලැබේවා. දෙවියනොත් ප්‍රාර්ථනීය බෝධියකින් අමා මහ නිවනින් සැනසේවා කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම අප හැමදෙනා නමින්ම මිය පරලොව ගියා වූ සියලුම ඥාතීන්ට මේ පින් අත් වේවා. මේ පින් අනුමෝදන් වූ ඥාතීන් සුඛී සුවපත් භාවයට පත් වේවා. ඔවුනුත් ප්‍රාර්ථනීය බෝධියකින් අමා මහ නිවනින් සැනසේවා කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම දායකත්වය ධර්මින් ලෝකයාට ධර්ම දානෙ බෙදා දුන් පින්වත් පිරිසක් නිවෙස්වල සිට බණ ඇසූ ඔබ හැම දෙනාටත් අපේ ආදරණීය දෙමව්පියෝ අපට යහමඟ කියා දුන් ගුරුවරු සහෝදර සහෝදරියන් දුව දරුවන් ආදී හතුරු මිතුරු කොයි කාටත් මේ පින ඒකාකාරවත් වේවා. මේ පිනේ බලයේ ශක්තියෙන් කරන කින රැකී රක්ෂාදී කටයුතු වෙලෙලඳාම් කටයුතු ගොවිතැන්පත් කටයුතු දරුවන්ගේ අධ්‍යාපන කටයුතු ආදී සියලු යහපත් කටයුතු දිනෙන් දිනම සාර්ථක වේවා. කායික පීඩාවක් ඇති නොවේවා. මානසික පීඩාවක් ඇති නොවේවා. යහපත් වූ සිතන සිතුමන් පතන පැතුමන් නිට වූ වාසනාවන්ත ජීවිතයක කෙලවර සංසාර දුකින් අත් මිදී නිවනින් සැනසෙන්නටත් මේ රැස් කරගත්තා වූ පින්කම හේතු වේවා වාසනා වේවා කියා ප්‍රාර්ථනා කරමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්ති ලෝක සාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු තං සදාති. සාදු සාදු සාදු. සදහති සුපින්තුනි ඔබ මෙලෙසින් ශ්‍රවණය කරන්නට යෙදුණු මේ උතුම් සජීවී සතරම දේශනාව මෙහෙවා වදාළ පින්වත් දේශකයන්න් වහන්සේට තවත් চিරාත් කාලයක් මෙවැනි උතුම් උදාරතර වූ ශාසනික සේවාවන් වල නියැලෙන්නට අවශ්‍ය ශක්තිය ධෛර්ය වාසනාව නිදුක් නිරෝගී සුවපත් භාවය දීර්ඝාෂ ශ්‍රී සම්පන්නිය ලැබේවායි අප සාදු නහතනම්වා ප්‍රාර්ථනාවන් කරමු. සාදු සාදු සාදු. එමෙන්ම මේ උතුම් සජීවී සතරම දේශනාව සඳහා දෙපින්බර දායකත්වයෙන් කටයුතු කරනු ලබන මේ සුපින්වත් පිරිසේම ධර්ම ශ්‍රවණය කළා වූ ලක්වාසී ලෝකවාසී ඔබ සියලුම දෙනාගේ යහපත් ප්‍රාර්ථනාවන් යහපත් අරමුණු යහපත් බලාපොරොත්තුන් ඒ ආකාරයෙන්ම ඉෂ්ට සමුද්‍රයන බලාපොරොත්තුන් පෙරදරිව ටීවී දිදුල බෞද්ධ රූපවාහිනී නාලිකාව මගින් ඔබ වෙත සංනිවේදනය කරන අද දවසට නියමිත උතුම් සජීවී දේශනාවන් මෙලෙසින් නිමවටපත් කරනවා. ඔබ සියලුම දෙනාට ජය ශ්‍රී මහා පොසොමිත පිහිටයි.